හැමදාමත් එකම බණේ අපේ වියට අලි කුගන් මොකද උනේ දැන් කියපන් මොකද උනේ දැන් කියපන් දහස් ගණන් වෙච්ච ඒවා එලි කරපන් අපි එනවා පැනලා යන්න කලකට පසු ගොඩට ආපු දෙම්මිනියේ අපරාධය යට නොගසනු ඇත්ත කියනු දෙම්මිනියට ගෝයුක්තිය පොල්ල තියලා සෝවියට පොල්ල තියලා ගෝඨාභය පැනලා දුවයි හැමදාමත් මොකක්ම හරි හේතු කියලා නොයා ඉදී ගෝඨාභය කලකට පසු දෙම්මනියේ අපරාධේ යට නොගසනු එලි කරපන් වෙච්ච ඒවා අපි එනවා මොකද උනේ දහස් ගණන්
වියට ලලිත් කොහෙන් මොකද උනේ මොකද උනේ දහස් ගණන් වෙච්ච ඒවා අපි එනවා පැනලා යන්න කලකට පසු ජෙම්මිනියේ යට නොගසනු ජෙම්මිනියට සරෙන් සරේ හැමදාම එකම බඩේ අපේ යුක්තිය අතුරුදහන් மக்களே ஒன்றிணைவீர் மறுக்கப்பட்ட நீதியை வென்றெடுப்போம் மறுக்கப்பட்ட நீதியை வென்றெடுப்போம் மறுக்கப்பட்ட நீதியை வென்றெடுப்போம் காணாமல் ஆக்கப்பட்டோருக்கு நீதி வேண்டும் காணாமல் ஆக்கப்பட்டோருக்கு நீதி வேண்டும் காணாமல் ஆக்கப்பட்டோருக்கு நீதி வேண்டும் உறவுகளின் கண்ணீருக்கு பதில் வேண்டும் உறவுகளின் கண்ணீருக்கு பதில் வேண்டும் செம்மணி விசாரணை தொடர வேண்டும் ජෙම්මිනියේ අපරාධය ජෙම්මිනියට ආණ්ඩු නම් වෙනස් වුණා සරෙන් සරේ හැමදාමත් එකම බඩේ අපේ යුක්තිය අතුරුදහන් මර්ධනයට ආපු පනත නල්ලමලේ අහෝසි කර PTA සම අයිතිය ජනතාවගේ ඉදම් එන්න කැමැති මම සමාජීය ව්‍යාපාරයේ කැඳවුම්කරු ඉන්ද්‍රානන්ද සිල්වා අද අපි සමාජීය ව්‍යාපාරයේ ලෙසත් සමාජ සාධාරණත්වයේ උදෙසා ජනතා ව්‍යාපාරයේ ලෙසත් අද යාපනයේ නගරයේ උද්ඝෝෂණය කරන්න ප්‍රධාන කාරණා දෙකක් මූලික කරගෙන එකක් තමයි ආණ්ඩුව නැවතත් PTA අහෝසි කරනවා කියලා පොරොන්දු දීලා බලයට ආපු වත්මන් ආණ්ඩුව ජනාධිපති අණ්ඩු කුමාර දිසානායක ඒ PTA සස්ත පනත අහෝසි කරන්නේ නැතුව ජනතාව මර්ධනය කරපු ඒ පනත අහෝසි කරන්නේ නැතුව බොරු පොරොන්දු දීලා දැන් නැවත PSTA නමින් අලුත් මර්ධන පනතක් දෙන්න කටයුතු කරමින් ඉන්නවා. PSTA කියලා ඒගොල්ලෝ කියන්නේ ත්‍රස්තවාදයෙන් රාජ්‍ය ආරක්ෂා කිරීමේ පනත. අපි අහනවා දැන් මොකද යාපනයේ තියෙන ත්‍රස්තවාදය? ත්‍රස්තවාදයෙන් රාජ්‍ය ආරක්ෂා කරගන්න පනත් දෙන්න හදන වෙන මොකුත් නෙමෙයි. ජනතාව මර්ධනය කරන්න. ආණ්ඩුව දීපු බොරු පොරොන්දු අද එකින් එක කඩම් වෙඩිලා ජනතාව ඉදිරියේ නිරුවත් වෙනකොට ජනතාව කලකිරීමටපත් වෙනකොට අද ආණ්ඩුවට සිද්ධ වෙලා තියෙනවා ජනතාව මර්ධනය කරන අලුත් පනත් දෙන්න. ඒ පනතේ තියෙනවා දේශපාලන පක්ෂ තහනම් කරන්න පුළුවන්. තහනම් කිරීමේ බලය පනත ඇතුළු කරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි. ඒ පනතේ තියෙනවා රාජ්‍ය තවත් රාජ්‍යයක් එක ගිවිසුමක් අත්සන් කරුවොත් ඒ ගිවිසුම ප්‍රශ්න කරන කෙනෙක් ත්‍රස්තවාදියෙක් ලෙස නිර්වචනය කරන්න පුළුවන්. ත්‍රස්තවාදියෙක් ලෙස නිර්වචනය කරන්න පුළුවන්. ආණ්ඩුවේ
මේ ක්‍රියාමාර්ග ජනතා විරෝධී ක්‍රියාමාර්ග ඕනම එකක් ප්‍රශ්න කරන ඕනම කෙනෙක්ව. එහෙනම් මේ එන්න හදන්නේ මොකාටද කියන එකයි තාම පැහැදිලි. අනිත් කාරණේ අද ලලිත් පුහන් අතුරුදහන් කරලා අද උසාවියේ නඩුව තිබුණා. අවුරුදු 14ක් තිස්සේ දැන් යුක්තිය ඉල්ලලා අපි හැමදාම සටන් කරනවා. ලලිත් පුහන් අතුරුදහන් කෙරුවේ 2011 දෙසැම්බර් 9 2012 මුල ඉඳන් අවුරුදු 14ක් තිස්සේ දැන් යුක්තිය ඉල්ලනවා. එදා කෙහෙලිය රමුක් කැල්ල කිව්වා මාධ්‍ය හමුවකදී නෑ ලලිත් පුහන්ලා පැහැරගෙන ගිහින් නෑ. ඒගොල්ලෝ ආරක්ෂක අමාත්‍යාංශය අත්අඩංගුවේ ඉන්නවා කියලා. අන්න ඒ අනුව කෙහෙලිය රමුක් කැල්ල ගෙන්නුවා උසාවියට. කෙහෙලිය උසාවියේදී කිව්වා මම කීවේ ආරක්ෂක ලේකම් ගෝඨාභය කියපු කතාව. ඔහු මට කිව්වා ඔවුන් දෙන්න පැහැරගෙන ගිහින් නෑ අත්අඩංගුවේ ඉන්නවා කියලා. එන අවුරුදු 14කට පස්සේ අපි අහන්නේ කෝ අත්අඩංගුවේ ඉන්නවා කියපු මිනිස්සු කෝ දහස් ගණන් අතුරුදහන් කරපු ගෝඨාභයලා අදටත් අධිකරණය මග අරිනවා. දැන් අධිකරණය දීලා තියෙනවා තීන්දුවක්. මහේස්ත්‍රාත්වරයට තමයි බලය තියෙන්නේ. ගෝඨාභය අධිකරණයට ගෙන්නනවාද? ගෝඨාභය කියන ඔන්ලයින් දෙන්නල්ලු සාක්කි. සාමාන්‍ය මිනිහෙකුට එහෙම පුළුවන්ද? ගෝඨාභය කොළඹ පුරා අර ඇවිදින මන්තිරවල ඇවිදිනවා. උත්සව වලට යනවා. ඒතකොට ආරක්ෂාව කොහමද? යාපනයට ආවොත් විතරද ගෝඨාගේ ආරක්ෂාව නැති වෙන්නේ? එහෙනම් අපි තා පැහැදිලිව රටේ ජනාධිපතිටත් ආණ්ඩුවටත් මතක් කරනවා ජනතාව මර්ධනය කරපු ඒ මිනි මරුවෝ සෙම්මිනි වල සමුව මිනි වලවල් ගොඩ ගහලා මේ උතුරේ ජනතාව පොඩි ළමයි වල දාපු මේ මිනි මරුවෝ ටික අදටත් යහතින් උන් අදටත් උසාවියට කට්ටි වනිනවා. හැබැයි උන්ට විරුද්ධව මොනවත් නැහැ. උන්ට විරුද්ධව නීතිය නැහැ. ඒ හින්දා ඉතාම අවාසනාවන්ත තත්ත්වයක්. මූ ජනතාව ගෙදර යවුවේ ගෝඨා. හැබැයි ගෙදර යවපු ගෝඨා අදටත් යාපනයට එන්නේ නැහැ. අධිකරණ නියෝග නොසලකා හරිනවා. වෙන සාමාන්‍ය මිනිහෙක් අධිකරණ නියෝග නොසලකා හරියොත් මොකද වෙන්නේ? එයා හිරගෙදර. ගෝඨලා තාමත් ජොගින් පාත් යනවා. එහෙ සම්දර්ශන කරනවා. හැබැයි අධිකරණයට එන්නේ නැහැ. ඒ හින්දා අපි අලුත් ආණ්ඩුවට ජනාධිපති අනුරට කියනවා ඕගොල්ලෝ යුක්තිය ඉටු කරනවා කියේ මේවද? මෙහෙමද යුක්තිය ඉටු කරන්නේ? ඒ නිසා කරුණා කරලා අතුරුදහන් නුවන්ට යුක්තිය ඉටු කරන්න. ඒකට සාධාරණ ඉටු කරන්න. ජෙම්මිනි මිනි වල වර්ෂාවට කියලා වැහුවා. වර්ෂාවෙන් වතුර පිරලා කියලා වැහුවා. ඒ හින්දා ඒ බොරු. ඒකට යුක්තිය ඉටු කරන්න ඕනේ. ඒ වෙනුවෙන් අපි සටන් කරන්න අද මෙතෙන්ට ආවේ. ඒ නිසා අපි කියනවා ආණ්ඩුවට නැවත මේ සෙල්ලම කරන්න හැදුවොත් ජනතාව ඔහෙලගේ මන්දිර කොට කරන දවස වැඩි ඈත නෙවෙයි කියලා අපි අවධාරණය කියනවා. யாழ் நகரிலே நாங்கள் இந்த ஆர்ப்பாட்டத்தை சம உரிமை இயக்கமும் சமூக நீதிக்கான வெகுஜன அமைப்பும் இணைந்து புகன் லலித் புகன் இருவரும் கோட்டாபாய அரசாங்கத்திலே கடத்தப்பட்டு காணாமலாக்கப்பட்ட அந்த வழக்கு நீதிமன்றத்திலே இன்றைக்கு விசாரணைக்கு வந்தபோது அந்த வழக்கின் முடிவிலே நாங்கள் தென்னிலங்கையிலிருந்து வந்த தோழர்களும் யாழ்ப்பாணத்தில் இருந்த மக்களும் இணைந்து நாங்கள் இந்த கவன ஈர்ப்பு போராட்டத்தை முன்னெடுக்கின்றோம். ஏனென்றால் இப்பொழுதும் PTA சட்டமன்ற பயங்கரவாத தடை சட்டம் இன்றும் நடைமுறையில் இருந்து வருகின்றன. இந்த அரசாங்கத்தைச் சேர்ந்தவர்கள் குறிப்பாக ஜனாதிபதி அனுரகுமார திசாநாயக்காவுடைய தலைமையிலே இந்த பயங்கரவாத தடை சட்டம் எடுக்கப்பட வேண்டும் என்று எதிர்த்தரப்பிலே இருந்தபோது குரல் கொடுத்து வந்தவர் தான் இன்றைக்கு ஜனாதிபதியாக வந்திருக்கின்றார். ஆனால் அவர் வந்து ஒரு வருடத்திற்கு மேலாகவும் அவருடைய தலைமையிலான பாராளுமன்றம் பதவிக்கு வந்து ஒரு வருடத்தை தாண்டிய பின்பும் 189 பாராளுமன்ற உறுப்பினர்கள் இருந்த பொழுதிலும் அந்த சட்டத்தை ரத்து செய்யாமல் தொடர்ந்து அந்த சட்டத்தின் கீழ் தொடர்ந்து இப்பொழுதும் பலர் அதே பயங்கரவாத சட்டத்தின் கீழ் சிறைகளில் இருந்து வருகின்ற அவல நிலை நீடிப்பதை நாங்கள் காணுகின்றோம். எனவேதான் ஆட்சி மாறியதே தவிர ஆட்கள் மாறினார்களே தவிர மக்களுடைய அடிப்படையான பிரச்சனை மக்கள் எதிர்நோக்கின்ற அடக்குமுறைகளுடைய பிரச்சனைகள் வெவ்வேறு வடிவங்களிலே தொடர்ந்து வருகின்ற ஒரு நிலையைத்தான் நாங்கள் இன்று காணக்கூடியதாக இருக்கிறது. எனவேதான் இன்று நீதிக்காக போராடிய மக்கள்
அவர்களுடைய சார்பாக வரக்கூடிய அரசியல் சமூக பிரதிநிதிகளாகிய நாங்கள் அந்த PTA சட்டத்தை உடனடியாக ரத்து செய்யப்பட வேண்டும் என்பதை வலியுறுத்துகிறோம். அதற்கு பதிலான ஒரு சட்டம் கொண்டு வருவதற்கு அரசாங்கம் கெடு விதித்திருக்கிறது. இந்த மாதம் 28ஆம் தேதி வரை அதற்கு சொல்லிவிட்டு புதிய பயங்கரவாத எதிர்ப்பு சட்டத்தை, அரசாங்கத்தை பாதுகாக்கிற புதிய பயங்கரவாத எதிர்ப்பு சட்டத்தை கொண்டு வந்து நிறைவேற்ற நிற்கின்றார்கள். இது ரணில் எடுத்த முயற்சியும் சரி அல்லது நல்லாட்சி அரசாங்கம் சொன்ன அதே விஷயத்தை தான் இவர்கள் செய்கிறார்களே தவிர புதிதாக எதுவுமே இல்லை.